YouTube ප්‍රීමියම් ආපු නිසා මේ වීඩියෝස් නිර්මාණය කරන අයට ඇඩ්ස් වලින් මුදල් උපයන්න බැරි වෙයිද? YouTube වලින් මුදල් උපයන අයට තියෙන ලොකුම ප්‍රශ්නයකට පිළිතුරු තමයි අද වීඩියෝ එකෙන් මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම මුලින්ම පොඩ්ඩක් බෑග්ග්‍රවුන්ඩ් එක කියන්නම්. ඔයාලා ආසම YouTube නිර්මාණකරුවව බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් එයා ලස්සන ඔයා කැමති විදිහේ වීඩියෝස් හදනවා. ඉතින් ඒ වීඩියෝස් ඔයා බලනකොට ඒ වීඩියෝස් වලට views වැඩි වෙනකොට ඒ YouTube වීඩියෝ එක නිර්මාණය කරන කෙනාට මුදල් උපයන්න අවස්ථාව හම්බ වෙනවා. ඉතින් මේ ගැන අපි ගොඩාක් වීඩියෝස් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් මාස්ටර් අකාඩමි YouTube channel එකේ අනිත් වීඩියෝස් බලපුවම ඒක ගැන හොඳ අවබෝධයක් ගන්න. මේකෙදි අපි කතා කරලා තියෙනවා ඔයා වුණත් ඔයා කැමතිම මාතෘකාවක් ගැන YouTube වීඩියෝස් නිර්මාණය කරලා කොහොමද ඩොලර් 1ක් උපයන්නේ, ඩොලර් 2ක් උපයන්නේ, ඩොලර් 20ක් උපයන්නේ, දවසකට ඩොලර් 100ක් උපයන level එකට තමන්ගේ YouTube channel එක ඔප්ටිමයිස් කරගන්න කියලා. ඉතින් මේ ගැන වැඩිදුර විස්තර ඔයාට අධ්‍යයනය කරන්න පුළුවන් masteracademy.lk කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා YouTube මිලියනපති පාඨමාලාවට join වුණොත් ඉතින් එතකන් තමයි මම ඔයාලට මේ ටික ලස්සනට මේ explain කරලා දෙන්න සූදානම් වෙන්නේ. ඉතින් YouTube ආයතනයෙන් විතරක් නෙමෙයි අපිට මුදල් උපයන්න තව ගොඩාක් ක්‍රම තියෙනවා. අපිට sponsorship ගන්න පුළුවන්, ඒ වගේම affiliate marketing වගේ දේවල් කරන්න පුළුවන්. තවත් ගොඩාක් මොන හරි අපේ දේවල් විකුණලා, services එහෙම විකුණලා, items එහෙම විකුණලා මුදල් මේ ගැන අපි ගොඩක් කතා කරලා තියෙනවා. අද මේ කතා කරන්න යන්නේ YouTube වලින් විතරක් අපිට මුදල් ගවන ප්‍රධාන ක්‍රමයක් තමයි මේ YouTube ads කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ ad එකක් ඔයා හදපු YouTube වීඩියෝ එකේ play වුණොත් ඔයාට ඒ ad එක දාපු ආයතනයෙන් යම් කිසි මුදලක් ගෙවනවා. ඔන්න ඔය විදිහට තමයි මේ විදිහට views වැඩි වෙනකොට දවසකට යම් කිසි මුදලක් ඔයාට උපයන්න පුළුවන් වෙන්නේ. නමුත් මේ අලුතින් ශ්‍රී ලංකාවට ආපු ලෝකෙ මේක ගොඩාක් කල් ඉඳන් තියෙනවා. අලුතින් ශ්‍රී ලංකාවට ආපු YouTube Premium කියන්නේ ads free service එකක්. මේ Premium activate කරගන්න නම් YouTube බලන කෙනා මාසික ගාස්තුවක් ගෙවන්න ඕනේ. එතකොට එයාට පුළුවන් ඇඩ්වර්ටයිස්මන්ට් නැතුව YouTube වීඩියෝස් බලන්න. ඉතින් එතකොට මේ වීඩියෝ එක හදපු කෙනාට මුදල් ලැබෙනවද? ඕක තමයි ඔයාලා අහපු ප්‍රශ්නේ. ඉතින් හිතලා බලන්නකෝ YouTube ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාපු කෙනා ගෙවන ගානෙන් කොටසක් තමයි YouTube ආයතනයෙන් මේ YouTube නිර්මාණකරුවන්ට ගෙවන්නේ. මේ වෙනකොට ලෝකයේ YouTube users ලගෙන් මිලියන 80කටත් වඩා ප්‍රීමියම් සර්විස් එක පාවිච්චි කරනවා. ඉතින් හිතලා බලන්නකෝ හැම මාසෙම මේ මිලියන 80 දෙනා YouTube ආයතනයට මාසික ගාස්තුව ගෙවලා තමයි YouTube වීඩියෝස් බලන්නේ. ඉතින් එතකොට අන්න ඒ YouTube ආයතනයට හම්බ වෙන ලොකු මුදලෙන් ඒ වීඩියෝ නරඹන පෝෂන් එක යම් කොටස් වෙනස් වෙන්න පුළුවන්. ඔන්න ඔය විදිහට YouTube ආයතනයෙන් මේ වීඩියෝස් නිර්මාණකරුවන්ට ගෙවනවා. ඉතින් ප්‍රධාන වශයෙන් YouTube ලම කියලා තියෙනවා මේ ප්‍රශ්නේ අහපුවම content creatorsලා YouTube එකට වීඩියෝස් හදන අය තමයි මේ YouTube වල තියෙන හදවත. YouTube වල soul එක. එතන YouTube වල තියෙන මේ සම්පූර්ණ රඳාපැවැත්ම පවතින්නේ creatorsලා මත. ඉතින් ඒ නිසා creatorsලාට මේ හරියට ගෙවන්න creatorsලාට හරියට අවශ්‍ය දේවල් නොදී හිටියොත් YouTube වල රඳාපැවැත්මක් නැහැ. ඉතින් ඒ නිසා creatorsලාට මේ හැමදේම දෙනවා කියලා තමයි ඒගොල්ලෝ සඳහන් කරලා තියෙන්නේ. මම ඔයාලට උදාහරණයක් පෙන්නන්නම්. මේ තියෙන්නේ දැන් මම ශ්‍රී ලංකාවට කරන YouTube channel එකක්. ඒකෙදි ඔයාලට පේනවා ඇති ඇඩ්වර්ටයිස්මන්ට් වලින් මෙන්න මේ වගේ ඩොලර් ගාණක් අපි උපයලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති යම්කිසි ප්‍රතිශතයක් මේ YouTube ප්‍රීමියම් වලින් අපිට ඇවිල්ලා තියෙනවා. දැන් මේක ශ්‍රී ලංකාවේ හදපු ශ්‍රී ලංකාවට නිර්මාණය කරපු YouTube channel එකක් නිසා ශ්‍රී ලංකාවේ මෙච්චරකල් YouTube ප්‍රීමියම් users-ලා හිටියේ නැහැ. එතකොට මේ වෙනත් රටවලින් යම් විදිහට හෝ පාවිච්චි කරන අයගෙන් ආපු පුංචි මුදලක් තමයි මේ විදිහට එකතු වෙලා තියෙන්නේ. හැබැයි අපි මේ විදිහට වෙනත් රටකට නිර්මාණය කරපු YouTube channel එකක් අරගෙන බැලුවොත් අර ඇඩ්වර්ටයිස්මන්ට් වලින් හොයන ප්‍රමාණය වගේම යම් කිසි ප්‍රමාණයක් මේ YouTube ප්‍රීමියම් වලිනුත් ඇවිල්ලා තියෙනවා. මොකද ඒ රටවල් වල මේ ප්‍රීමියම් සල්ලි දීලා බලන අයත් ඉන්නවා, සල්ලි නොදී බලන අයත් ඉන්නවා. එතකොට සල්ලි දීලා බලන අයගේ මාසික ගාස්තුවෙන් කොටසක් මේ YouTube නිර්මාණකරුවට හම්බෙනවා. සල්ලි නොදී බලන අයගේ ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙන එකෙන් කොටසක් මේ YouTube නිර්මාණකරුවට හම්බ වෙනවා. ඉතින් ඒ නිසා ඔයාලට තේරෙනවා ඇති YouTube creatorsලට කිසිම විදිහකින් මේ ප්‍රීමියම් සර්විස් එක හම්බ වුණාද නැද්ද කියන එකෙන් තමන්ගේ මුදල් උපයන එකට එහෙම නැත්නම් ක්‍රියේටර්ට ගෙවන ගානට සාධාරණයක් මිසක් අසාධාරණයක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඕක තමයි මට ප්‍රධාන වශයෙන් ඔයාලට දෙන්න තියෙන
පිළිතුර මේ වෙනකොට ශ්‍රී ලංකාවේ YouTube Premium කියන්නේ top topic එකක් නිසා. ඉතින් දැන් මේ වගේ දේවල් අපි ගොඩක් කතා කරලා තියෙනවා ශ්‍රී ලංකාවේ මේ වෙනකොට බිහි වෙච්ච විවිධ YouTubersලා කොහොමද උපයන්නේ ඒ උපයන්නේ කොයි වගේද මාසික ප්ලෑන් එකක් අපි හදාගන්නේ කොහොමද ඒ වගේම අපි කොහොමද අපේ ව්‍යාපාරය අපි ආස දේවල් අපේ මේ හැම දෙයක්ම YouTube එක හරහා මිනිස්සු අතරට ගෙනියන්නේ මේ හැම දෙයක්ම අපි කතා කරලා තියෙනවා YouTube මිලියනපති masteracademy.lk කියන අපේ වෙබ්සයිට් එක ඇතුලේ. ඔයාලට පුළුවන් වෙබ්සයිට් එකට ගිහිල්ලා පොඩ්ඩක් විස්තර ටික බලලා පාඨමාලාවට එකතු වෙන්න. එතකොට මේ වගේ YouTube ක්‍රියේටර් කෙනෙක් විදිහට ඔයාලට ඉස්සරහට තවත් ගොඩාක් දේවල් කරන්න අවස්ථාව හම්බ වෙනවා. ඔයාලා මේ වෙනකොටත් දන්නවා YouTube Premium වලින් අපිට එන මුදල් පවා අපිට අපි කලින් කතා කරපු විදිහට කෝස් එක ඇතුළතදී අපි සම්පූර්ණයෙන්ම කතා කරලා තිනවා කොහොමද අපි මේකට අපේ ශ්‍රී ලංකාවේ තියෙන ඕනෑම බැංකු ගිණුමක් වෙනත් රටක නම් ඔයා ඉන්නේ ඒ අදාළ රටේ බැංකු ගිණුම කොහොමද කනෙක්ට් කරලා ඩොලර් වලින්ම මුදල් අපේ බැංකුවට ගෙන්න ගන්න කියන එක අපි කතා කරා. ඒ වගේම මෙන්න මේ විදිහට ඒක කොහොමද ඩිපොසිට් වෙන්නේ අපිට නිකන් මන්ත්ලි සැලරි එකක් එනවා හැම මාසෙම 21 වෙනිදාට 22 වෙනිදාට 23 වෙනිදාට එන විදිහට කොහොමද අපි මේක හදාගන්නේ මේ හැම දෙයක්ම අපි මාස්ටර් ඇකඩමි පාඨමාලාවේ කතා කරලා තිනවා. ඒ නිසා masteracademy.lk වෙබ්සයිට් එකට යන්න පහළ ලින්ක් එක තියෙනවා. ඔයාලට තව විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් මේ වගේ තවත් වීඩියෝස් ඔයාලට මම අරගෙන අවිල්ලා තිනවා Master Academy YouTube channel එකේ. අනිවාර්යෙන් subscribe කරලා notification bell icon එක click කරන්න. තවත් වීඩියෝස් බලන්න. ඔයාලට හිතෙන දේවල් ඔයාගේ අදහස් ඔයාලට තියෙන ගැටලු ඔයාගේ හැම දෙයක්ම පල්ලෙහා comment section එකෙන් දාන්න. අපි ඉස්සරහ වීඩියෝ වලදී ඔයාගේ comments වලින් ලොකු idea එකක් ගන්නවා. ඉතින් මේ content creators ලගේ යුගය අපි හැමෝම content creators ලා විය යුතුයි. ඊගා වීඩියෝ එකෙන් ඉක්මනට හම්බෙමු. මේ අපි යන්නේ content creators ලගේ යුගයටයි. අපි හැමෝම YouTube creator කෙනෙක් විය යුතුමයි. බිලියන ගණනක් මිනිස්සු YouTube නරඹනවා. ඒ වගේම ඒ අයට නරඹන්න සුළු ප්‍රමාණයක් වීඩියෝස් නිර්මාණය කරනවා. මේ වීඩියෝස් නිර්මාණය කරන අය සාර්ථක වෙනවා කියලා ඔයාලා දැනගෙන හිටියා නේද? සාමාන්‍ය මිනිස්සු විතරක් නෙමෙයි TV නාලිකා දේශපාලකයන් ගුරුවරුන් මේ හැමෝම තමන්ගේ YouTube නාලිකාව subscribe කරන්න නරඹන්න කියලා මේ තරම් කියවන්නේ ඇයි කියලා ඔයාලා හිතලා බලුවා. ඒ විදිහට තමයි අනාගතයට තමන්ගේ YouTube අධිරාජ්‍ය ඒගොල්ලන් නිර්මාණය කරන්නේ. අපි හැමෝටම මේ වගේ සාර්ථක වෙන්න අවස්ථාවක් තියෙනකොට ඔයා තවමත් YouTube වීඩියෝ බල විතරක් කාලේ නාස්ති කරනවාද? අවුරුදු 15ක මගේ අත්දැකීම් වලින් මම ඔයාලට කියලා දෙන්න සූදානම් වෙනවා ශ්‍රී ලංකාව ඇතුළත ඒ වගේම මුළු ලෝකෙ පුරාම ජනප්‍රිය වෙන්න කොහොමද? හොඳ content creator කෙනෙක්, YouTuber කෙනෙක්, YouTube වීඩියෝ නිර්මාණකරුවෙක් වෙන්නේ කොහොමද කියලා. ඔයාලා මේ ඉගෙන ගන්න සූදානම් වෙන්නේ how to become a YouTube millionaire. YouTube මිලියනපතියෙක් වෙන්නේ කොහොමද කියන පාඨමාලාව. පහළ තියෙන ලින්ක් එකෙන් දැම්ම ලියාපදිංචි වෙන්න.